ආයුබෝවන් කියලා පිළිගන්න ඔයාලා හැමෝම. ඉතින් මං අද හිතුවා කොහොමද කටු දෙකෙන් ගොතද්දි තියෙන chart එකක් හරියටම කියව ගන්න කියලා ඔයාලට කියලා දෙන්න. ඔයාලා මේ chart දැකලා ඇති. ඉතින් ඒ වගේ chart එකක් හරියටම කියවගෙන හරියටම ලස්සන ගෙතුමක් කරගන්නේ කොහොමද කියලා තමයි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ තියෙන්නේ හරියාකාරවම knitting chart එකක්. මේ chart බලලා තමයි ගොඩාක් අය ලස්සන විවිධ නිර්මාණ කරගන්නේ. ඉතින් ඔයාලා මේ chart දැකලත් ඇති. ඉතින් මම කියලා දෙන්නම් මේ එක එක කොටුවෙන් කොහොමද මොනවාද විස්තර කරන්න කියලා. ඉස්සෙල්ලාම ඔයාලට මේ ලොකු සමචතුරස්‍රයෙන් පේන්නේ අපි ගෙතුම් කීයක් කරගන්න ඕනේද කියලා. මේ තියෙන්නේ පළවෙනි වටේ. පළවෙනි වටේ මේ ටිකම කරගන්නවා. ඊට පස්සේ දෙවෙනි වටේ මේ ටික. තුන්වෙනි වටේ මේ ටික. හතරවෙනි වටේ මෙහෙම. පස්වෙනි වටේ මෙහෙම. ඒ වගේ මෙතනින් වට 10ක් මෙයාලා ගොතන්න කියලා තියෙනවා. ඒක තමයි මේ ලොකු වටේ කොටුවෙන් කියවෙන්නේ. ඒ වගේම මේ නිකන් කිසිම දෙයක් ලියවිලා නැති නිකන් හිස් කොටු තියෙනවා. මේ ඒ කියන්නේ සාමාන්‍ය විදිහට අපි මම ඔයාලට කියලා තියෙනවා යට පැත්තට කටුව අරගෙන ගොතන එක තමයි මේ මෙතෙන්දි කරගන්න ඕන. මම ඒක ඔයාලට ගොතලා පෙන්නන්නම්. ඉස්සෙල්ලෙන්ම අපි මෙතනින් 10ක් නේ ලූප් ගන්න කියලා තියෙන්නේ. අපි කටුවට ලූප් 10ක් ගන්න ඕන. ඊට පස්සේ දැන් අපිට පේනවා හිස් කොටු පේලියක් තමයි පළවෙනි රෝ එකට අපිට ගොතා ගන්න කියලා තියෙන්නේ. එතකොට අපි පළවෙනියටම කරන්න ඕන මෙන්න මේ විදිහට යටට කටුව දාලා. මෙන්න මේ විදිහට යටට කටුව දාලා 10ක් ගොතා ගන්න ඕන. එක වටයක් ගොතාගත්ත දැන් අපි ඊට පස්සේ පේලියේ තියෙන්නේ කන පිට ඒ විදිහටම හිස් කොට පේලියක්. අපි කන පිට හරවලා මේ වගේ හිස් කොට පේලියක් ගොතාගatti අපි කටුව උඩ අතට දාලා තමයි ගොතා ගන්න ඕනේ. අපි බලමු ඒක කොහොමද ගොතාගන්නේ කියලා. අපි බලාගමු කොහොමද උඩ අතට ගොතාගන්නේ කියලා. මේ විදිහට තමයි අපි පළවෙනි පේලිය ආවේ. දෙවෙනි පේලිය ගොතද්දී මෙන්න මෙහෙම උඩ අතට තමයි ගොතන්න ඕනේ. මම කලින් වීඩියෝස් කරලා තියෙනවා මෙහෙම කොහොමද උඩ අතට ගොතන්නේ කියලා. මේ විදිහට මෙන්න මෙහෙම උඩ අතට තමයි මේ පේලියම ගොතන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි දෙවෙනි රෝ එක අපි ගොතා ගන්න ඕන. ඊට පස්සේ තුන්වෙනි පේලිය ගොතා ගද්දී සාමාන්‍ය විදිහටමයි හොඳ පිටක් නම් පහළ අතට කටුව දාලා ගොතා ගන්න ඕනේ. නිට් එකක් කර ගන්න ඕනේ. ඒ වගේම කන පිට නම් ගොතන්නේ අපි පර්ස් ස්ටිච් එකක් කටුව උඩට දාලා ගොතා ගන්න ගෙතුමක් ගොතා ගන්න ඕනේ. මේ විදිහට තමයි මේ මෙතන
අපි කරගත්ත විදිහටමයි මේ පේලි දෙකත් කරගන්න තියෙන්නේ. පස්වෙනි වටේ ගොතා ගද්දී අපිට තියෙනවා මෙන්න මේ විදිහට ස්ටිච් දෙකක් ගොතා ගන්න. ඒ කියලා කියන්නේ පස්වෙනි වටේ ඉන්නේ හොඳ පිටටනේ. හොඳ පිටට ආවහම ගොතන්න ඕන දෙකක්. මෙන්න මේ විදිහට. මේ විදිහට. ඊට පස්සේ එන්නේ කොටුවට මෙහෙම රවුම් සංකේතයක් දාලා තමයි ඔයාලට එන්නේ. මෙන්න මේ කොටුව මැදින් රවුමක් තියෙන සංකේතෙන් කියවෙන්නේ නූල උඩට ගන්න ඕන කියන එක. නූල උඩට ගන්න ඕන කියලා කියන්නේ මෙන්න මෙහෙම ගොතාගෙන යද්දී අපේ නූල තියෙන පහළට. ඒක මෙහෙම කට්ටෙන් උඩට ගන්න ඕන කියන එක තමයි මෙන්න මේ සංකේතෙන් නිරූපණය වෙන්නේ. එතකොට අපි දෙකක් ගොතලා නූල උඩට අරගෙන තමයි ඊළඟ ගෙතුම කරගන්න ඕන. ඒක තමයි මේ සංකේතෙන් කියවෙන්නේ. ඒක තමයි yarn over කියලා කියන්නේ නූල උඩට. නූල උඩට ගන්න එක තමයි මේ සංකේතය. අපි ඊළඟ එකට බලමු. ඊළඟ එක මෙහෙම ඉරක්. ඊළඟ සංකේතය තමයි මේක. මේ සංකේතයෙන් අපිට තේරෙන්නේ slip knit. ඒ කියලා කියන්නේ slip කියලා කියන්නේ අතාරින්න කියන එක. එතකොට slip knit දෙකක් අතෑරලා කටුව දෙකක් මේකට අතෑරලා මෙහෙම slip එකක් ඒ දෙකම අපි ගොතන්න ඕන. knit එක. මෙහෙම ඒ දෙකම එකට අල්ලලා මෙන්න මෙහෙම ගොතා ගන්න ඕන. මෙන්න මෙහෙම. ඒකට තමයි slip knit. නැත්නම් මෙන්න මේ සංකේතයෙන් කියවෙන්නේ ඒක. ඊළඟට තියෙන්නේ මෙතන නිකන් කොටුවක්. ඒ කියන්නේ හොඳ පිට ගොතා ගන්නවා නම් අපි ඒක කටුව පහළට දාලා තමයි ගොතා ගන්න ඕන. මෙන්න මෙහෙම කටුව පහළට දාලා. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා මෙන්න මේක. මෙන්න මෙහෙම සංකේතයක් තමයි ඊළඟ කොටුවෙන් අපිට තියෙන්නේ. ඒ කියන්නේ knit together. ඒ කියන්නේ දෙකක් එකවර ගොතා ගන්න ඕන. දෙකක් එකවර ගොතා ගන්න ඕන. ඒක කරන්නේ මෙහෙමයි. ඒක ඇත්තටම අඩු කිරීමක් වෙන්නේ. මෙන්න මේ විදිහට ගොතා ගන්න එකට තමයි අපි කියන්නේ knit two together කියලා. ඊට පස්සේ ඔයාලට ආයෙත් පේනවා මෙන්න මේ විදිහට yarn over එකක් තියෙනවා. ඒ කියන්නේ නූල උඩට ගන්න එකක් තියෙනවා. එන්නේ නූල ඊට පස්සේ උඩට අරගෙන සාමාන්‍ය විදිහටම තුනක් ගොතන්න තියෙන්නේ. මම හිතනවා ඔයාලට මේ සිම්බල් ටික හරියටම තේරුණා කියලා. ඊට පස්සේ ආයෙත් අපිට කරන්න තියෙන්නේ කන පිට රවුමක් ගොතා ගන්න එක. මෙන්න මේ නිකන් කොටු ටිකක් නේ තියෙන්නේ. ඒකට කන පිට රවුමක් ගොතා ගන්න එක තමයි ඊළඟට කරන්න තියෙන්නේ. ඊළඟට මෙන්න මෙහෙම සලකුණක් V හැඩයේති සලකුණක් තියෙනවා. V හැඩයේති සලකුණෙන් කියලා කියන්නේ ස්ලිප් එකක්. ඒ කියන්නේ අර නිකම්ම අනිත් කොටුවට යවා ගන්න එකක් තමයි එතනදී අපිට කරගන්න තියෙන්නේ. මම ඒක ඔයාලට පෙන්නන්නම්. ඒක ඇත්තටම කියලා දෙන්න දෙයක්වත් නෙමෙයි. ඒක මේ නිකම්ම ස්ලිප් එකක්. නිකම්ම මෙන්න මේ විදිහට කටට අයින් කරන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට. මේ විදිහට සිම්බල් එකක් තිබ්බොත් ආ කරන්න ඕනේ මේ කටට නිකම්ම අයින් කරගන්න එක. මෙන්න මේ විදිහට. මේ විදිහට මේකට යන්න කලින් අපි ස්ටිච් තුනක් knit තුනක් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට කොටු තුනක් තියෙනවා. අපි තුන් ස්තරයක් ගොතාගෙන ඉමු. මෙන්න මේ
ඉවරුත් වුණා. ඊට පස්සේ තමයි අපි මෙන්න මේක කරන්න ඕනේ. ඒකේ තේරුම තමයි knit back 1. ඒ කියන්නේ මෙන්න මේක පිටිපස්සේ ලූප් එක පිටිපස්සේ මෙන්න මෙහෙම පිටිපස්සේ නූලට තමයි මෙන්න මේක ගොතා ගන්න ඕන. මෙන්න මේ ලූප් එක අපි මෙහෙම ඉස්සරහින් දාන්නේ සාමාන්‍යයෙන්. ඒක ගොතා ගන්න ඕනේ මෙන්න මෙහෙම පිටිපස්සට. මෙන්න මෙහෙම. ඊට පස්සේ සාමාන්‍යයෙන් කොටු දෙකක් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් හොඳ පැත්ත ගොතා ගන්න නිසා මෙහෙම කටුව පහළට දාලා තමයි දෙකක් ගොතා ගන්න ඕන. මෙන්න මෙහෙම. මෙන්න මේ විදිහට. ඔයාලට පේනවා ඊළඟට මේ තියෙන්නේ මේ සිම්බල් එකේම උඩ පැත්ත වගේ. ඒකෙදි අපි කරගන්න ඕනේ make 1. ඒ කියන්නේ එකක් වැඩි කරගන්න ඕනේ. ඒක කරගන්න මෙහෙමයි. මේකෙදි ඔයාලට පේනවා මෙතනින් මෙහෙම උඩම තියෙන මෙන්න මෙහෙම නූලක් තියෙනවා. සාමාන්‍යයෙන් අපි ගොතාගෙන යද්දි මෙතන මේ උඩම තියෙන නූල ඇදලා මෙන්න මේකට දාගන්න ඕනේ. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඒක සාමාන්‍ය විදිහටම ගොතා ගන්න ඕනේ. ඒ විදිහට තමයි අපි එකක් වැඩි කරගන්නේ. මෙන්න මේ විදිහට. ඊට පස්සේ සාමාන්‍ය විදිහටම අපිට ඉතිරි ටික ගොතා ගන්න තියෙන්නේ. මේ විදිහට. මේ සාමාන්‍ය විදිහට මේ ඊට පස්සේ ගොතා ගන්න තියෙන්නේ. අපි එකක් වැඩි කරගත්තට පස්සේ ඊට පස්සේ සාමාන්‍ය විදිහට කන පිටට මේක උඩ හොඳ පැත්තට මේක කන පිටට මේක වශයෙන් තමයි ගොතා ගන්න තියෙන්නේ. මම හිතනවා අද මම ඔයාලට කියලා දුන්න සිම්බල් ටික හරියටම තේරුණා කියලා. ඒ වගේම තව දෙයක් තමයි මේකේ මේ තද රතු පාටින් කොටුවක් ඔයාලට හයිලයිට් කරලා වගේ පේනවා. නිකන් එක හයිලයිට් කරලා වගේ සාමාන්‍ය කොටු වලින් මේ තද රතු පාට කොටුවක්. ඒ කියන්නේ රිපීට් කරන්න ඕනේ. ඒ අපි ආය මේ පැටර්න් එක ගොතා ගන්න ඕනේ. කියන්නේ මේක ගොතලා ආයෙම මේක තමයි ගොතා ගන්න ඕනේ ඉස්සරහට. මොකක් හරි මේ විදිහට තිබ්බහම ඒ කියන්නේ රිපීට් පැටර්න් එකක්. මෙන්න මේකම තමයි ඊළඟට කියන්නේ 10ක් ගොතනවා. එකේ ඉඳන් 8ට ආය නැවත එකතු වෙනවා කියන එක තමයි. කියන්නේ එකේ ඉඳන් 8ට ගොතලා ආයෙත් ගොතන්න ඕනේ. එකේ ඉඳන් 8ට. එකේ ඉඳන් 8ට එකේ ඉඳන් 8ට ගොතලා ඉවර වෙන තැනින් තමයි මේ දෙක ගොතා ගන්නෙ. කියන්නේ නැවත ගොතා ගන්න ඕනේ කියන එක තමයි මේ කොටුවේ අදහස් වෙන්නේ. අපිට අවශ්‍ය ප්‍රමාණයක් දිගට නැවත මේක ගොතා ගන්න කියන එක තමයි මෙන්න මේ තද රතු පාටින් හයිලයිට් වෙලා තියෙන කොටුවෙන් කියලා දෙන්නේ. ඒ වගේම මම ඔයාලට මේ එක සිම්බල් එකට වෙනම වීඩියෝ කරලා තියෙනවා. අද මම මේ chart එකක් කියව ගන්න හැටි තමයි ඔයාලට කියලා දුන්නේ. ඉතින් ඔයාලට මේ chart එකක් කියව ගද්දි මම සරලව ඉක්මනටම කියලා දුන්නා. ඔයාලට මේ එක ඒවා වෙනම තේරුම් ගන්න ඕනි නම් මම වීඩියෝ කරලා තියෙනවා ඒවත් බලන්න. ඉතින් එහෙනම් අපි තවත් chart එකක් කියව ගන්න වීඩියෝ එකකින් නැවත හමු.